මීගමුව ගැන කතා කරද්දී මීගමුවේ ගොඩක් හොටෙල්ස් තියෙනවා. හොටෙල් ෆීල්ඩ් එකේ ගොඩක් රස්සා ඕපන් වෙලා තියෙනවා මීගමුව අවට ඉන්න අපේ තරුණ තරුණියන්ට. ඒ වගේම තමයි ජාත්‍යන්තරයට ගත්තොත් එහෙම ගොඩක්ම වැඩිම රස්සා වලට පිටරට වලට යන්නේ අපේ හොටෙල් ෆීල්ඩ් එකේ කට්ටිය. ඉතින් ඔයාලටත් අයිඩියා එකක් තියෙනවා නම් හොටෙල් ෆීල්ඩ් එකේ රස්සාවක් තෝරගන්න ඕනේ කියලා ඒ සම්බන්ධයෙන් මොනවද ඉගෙන ගන්න තියෙන පොත්පත් කියලා හෙව්වොත් ඔයාලා එන්න ඕන තැන තමයි නිගම්බෝ බුක් ෆෙයා 2025 සමුද්‍රා ප්‍රකාශන කුටියට. ඉතින් මෙතෙන්ට ආවොත් එහෙම ඔයාලට හරියනම පොත් ටිකක් තියෙනවා. මට ඉතින් ඇත්තටම මේක දැක්කහම ඔයාලට කියන්න ඕනේ කියලා හිතුණා. මේ හොස්පිටැලිටි සුපර්විෂන් පොත තියෙනවා. කොහොමද හොස්පිටැලිටි සුපර්වයිසර් කෙනෙක් වෙන්නේ කියලා ඉවර වෙලා මේ basic for hospitality supervisors, basic on hospitality staffing මේ හැම දෙයක්ම එක්ක හරි විස්තරාත්මක ඔයා කොහොමද මේ කෝස් එක කරන්නේ, මේ කෝස් එකෙන් මොන වගේ දේවල්ද තියෙන්නේ, මේකෙන් ඔයාලට ඉගෙන ගන්න දේවල් මොනවද, මේ හැම දෙයක්ම මේ පොත ඇතුලේ තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ හොස්පිටැලිටි මැනේජර් කෙනෙක් වෙන්න ඉන්නවා නම් ටුවරිසම් පැත්තෙන් ඒකටත් ඔයාලට ඉගෙන ගන්න අවශ්‍ය කරන පොතක් තමයි මේ තියෙන්නේ. මේක කරන් ලියලා තියෙන්නේ සුබෝධ අංගම්මන මහත්මයා. ඉතින් සුබෝධ අංගම්මන මහත්මයාගේම තව පොතක් තියෙනවා Master Guide on Hospitality. ඉතින් සුබෝධ අංගම්මන මහත්මයා කියන්නේ මේ ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙක්. ඉතින් ඔහුගේ පොත් හරි ජනප්‍රියයි මේ හොටෙල් ෆීල්ඩ් එකේ ඉන්න හැමෝම අතර. ඉතින් සමුද්‍රා ප්‍රකාශන කුටියට ආවොත් එහෙම වෘත්තීමය වශයෙන් ඉහළට යන්න බලාපොරොත්තු වෙලා ඉන්න කට්ටියට අධ්‍යාපනික පොත්පත් විතරක් නෙවෙයි වෘත්තීමය වශයෙන් ඉහළට යන්න බලාපොරොත්තු වෙන ඉන්න කට්ටියටත් මේ වගේ පොත් ගන්න හැකියාව තියෙනවා. ඔන්න ඉතින් සුමේධ අංගම්මන මහත්මයාගේ පොතත් වෙනවා. ඉතින් එනවා නම් ඒ ෆීල්ඩ් එකට කැමති කෙනෙක් ඉන්නවා නම් මේ පොතුත් ඔයාලට ගන්න හැකියාව තියෙනවා.